ඉතින් ඔන්න YouTube කරනවාට හොඳ ආරංචියක් අරගෙන තමයි මම මේ වීඩියෝ කරන්නේ. ඉතින් ඔයා දන්නවා YouTube එකෙන් TikTok platform එකට කම්පිටිෂන් එකක් දෙන්න මේ YouTube Shorts කියන concept එක ගෙනාවා. ඉතින් YouTube Shorts ගොඩක් famous වුණා දැනටමත්. හැබැයි මේ YouTube Shorts වලට revenue model එකක් තිබුණේ නැහැ. ඒ කියන්නේ ඔයා shorts videos upload කරාට ඔයාට shorts videos හරහා income එකක් ගන්න. ආදායමක් ගන්න method එකක් ක්‍රමයක් YouTube ආයතනයේ මුලින් හඳුන්වලා තිබුණේ නැහැ. එක ක්‍රමයක් තිබුණා YouTube Shorts Fund කියලා. හැබැයි මේක හැමෝටම ලැබෙන දෙයක් නෙවෙයි. මේක තෝරාගනිපු කිහිප දෙනෙක්ට randomly කියන්නේ හම්බෙන් ලැබෙන $100ක මුදල් ප්‍රමාණයක්. හැබැයි එහෙම නෙවෙයි. මේ වෙද්දි ඒ revenue model එක replace වෙනවා පෙබරවාරි 1 වෙනි දින. ඒ කියන්නේ 2023 පෙබරවාරි 1 වෙනි දිනගෙන අලුත් revenue model එකකට මේ Shorts Fund එක replace වෙනවා. ඒ කියන්නේ ඔයා දන්නවා සාමාන්‍ය YouTube එකේ long videos එහෙම නැත්නම් දිග videos upload කරලා අපේ revenue එක ගන්න පුළුවන් 155ක revenue එකක් creator ලැබෙනවා. ඉතින් මෙන්න මේ වගේම revenue model එකක් YouTube ආයතනයේ මේ වෙනකොට සකස් කරලා තියෙන එක පෙබරවාරි 1 වෙනිදා ඉඳලා පටන් ගන්නවා කියලා තමයි අපිට දැනගන්න ලැබෙන්නේ. එතකොට ඔයාගේ shorts video වලට income එකක් ලැබෙනවා. ඔයාට 145ක revenue එකක් ලැබෙනවා. ඉතින් මෙන්න මේ දේ නිසා ඔයා තාමත් YouTube එකේ shorts video create කරන්නේ නැත්නම් දැම්ම YouTube එකේ shorts videos create කරන්න පටන් ගන්න. ඇත්තට මමත් මගේ අඩුපාඩුවක් තිබුණා මම shorts videos කරේ නැහැ. මම long videos විතරයි කරේ. හැබැයි ඔන්න මමත් දැන් YouTube shorts වලට වැඩි අවධානයක් දීලා තියෙනවා. ඉතින් shorts videos වල තියෙන අනිත් වැදගත් කාරණේ තමයි ඔයාට revenue එක එනවාට අමතරව YouTube shorts වලින් ඔයාට ලොකු subscriber count එකක් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම watch hours වැඩි කරගන්න පුළුවන්. මොකද සහ views වැඩි කරගන්න පුළුවන්. මොකද YouTube shorts වදන TikTok වල වගේ අපි කැමැත්තෙන් ගිහිල්ලා ක්ලික් කරලා බලනව නෙවෙයි. අපි ස්වයිප් කර ස්ක්‍රෝල් කරගෙන උඩට යනවා. එතකොට අපි දන්නේ නැහැ ඊළඟට එන්න තියෙන වීඩියෝ එක මොකක්ද කියලා. මේ නිසා අනිවාර්යයෙන්ම අපිට view එකක් වැඩි වෙනවා. ඉතින් ගොඩක් දුරට වාගේ වීඩියෝ එකක් short එකක් viral යන්න තියෙන chance එක වැඩි. සමහර විට ඉන්න වෙයි. ගොඩක් දුරට මේ TikTok shorts මිලියන ගණන් views තියෙනවා. YouTube එකේ ගිහලා බැලුවොත් එහෙම සමහර shorts වල බලන්න පුළුවන් මිලියන 40 50 views තියෙනවා. ඉතින් ඔයා හිතන revenue model එක ආවට පස්සේ මෙයාට කොච්චර revenue එකක් ගන්න පුළුවන් වෙයිද කියලා. සහ ඔයා trending tab එක බැලුවා මේ වෙද්දිත් සැලකිය යුතු videos ප්‍රමාණයක් YouTube shorts trending අතරට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා දන්නවා මේ වෙනකොට shorts වල තියෙන වැදගත්කම. සහ ඉස්සරහට මම හිතනවා long videos වලට වඩා මේ shorts videos වලට YouTube platform එකෙන් ලොකු අවධානයක් දෙයි, ලොකු priority එකක් දෙයි කියලා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම අපි මේන ට්‍රෙන්ඩ් එකත් එක්ක මුවෙමු long videos හදන්න. ඒ අතරතුර අනිවාර්යෙන් දවසට එක shorts video එකක් හරි ඔයාට පුළුවන් වීඩියෝ YouTube එකට අප්ලෝඩ් කරන්න. මොකද ලොකු දෙයක් නැහැ shorts videos අප්ලෝඩ් කරන්න. ඔයාට ඔගේ ෆෝන් එකෙන්ම අප්ලෝඩ් කරන්න පුළුවන්. just edit කරන්න දෙයක් නැහැ. ඒ වෙලෙම capture කරා, caption එක දැම්මා, title එක දැම්මා, description එක දැම්මා. මතක ඇතිව shorts #shorts කියලා description එකේ සහ title එකේ දාන්න. සහ විනාඩියකට අඩු වීඩියෝ එකක් කරන්න. එහෙම නැත්නම් එයාලා shorts විදිහට ගණන් ගන්න නැහැ. ඉතින් මට දෙන්න ඕන message එක ඔන්න ඕකයි. තාමත් ඔයා shorts කරන්නේ නැත්නම් දැම්ම shorts වලට move වෙන්න. ඉතින් මගේ channel subscribe කරන්න. තවත් මේ වගේ tips දැනගත්තු ගමන් ඔයාලව අනිවාර්යෙන්ම update කරනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.